ඉපදිලා ගෙදර ගෙනාවට පස්සේ දවස් දෙක තුනකින් වැඩිහිටියොත් නැති වෙයි. එහෙම අම්මලා ගොඩාක් ඉන්නවා. චුටි පැටියත් එක්ක තනියම තමන්ගේ වැඩ කරගන්න. සමහර වෙලාවට කිරි ඩිංගක් දීලා චුටි බණ්ඩිය පුරවලා අම්ම නාන්න යනවා, රෙදි හෝදන්න යනවා, කුස්සියේ වැඩ කරන්න යනවා, ගෙවල් අස් කරන්න යනවා, මිදුල් අතු ගහන්න යනවා. සමහර වෙලාවට ඒ වැඩේ චුට්ටක් කරනවා, චුට්ටක් දුවන් ඇවිල්ලා බලනවා. ඒ වගේ අම්මලා ඉන්නවා. ඉතින් ඒ හැම අම්මා කෙනෙක්ටම ඒ අම්මලාට බබව පේන දුර තියාගන්න ආරක්ෂිතව මැසි මදුරුවන්ගෙන් විතරක් නෙවෙයි, අපි නොහිතනවා වුණාට කිරි සුවඳට ඇදෙන සත්තුත් ඉන්නවා. ඉතින් ඒ හැම දෙයකින්ම ආරක්ෂිතව අම්මට කුස්සියේ වැඩක් කරනකොට කුස්සියේ එල්ල ගන්න, මිදුලේ වැඩක් කරනකොට මිදුලේ එල්ල ගන්න, අම්මට පේන දුරක මේක එල්ලලා කොයි පැත්තට ගියත් චුටි පැටියව අර නෙට් එක ඇතුලෙන් චුටි පැටිය සනීපෙට ඉන්නවා පේන්න තියෙනවා. ඉතින් හැම අම්මා කෙනෙක්ම ආසයි තමන් පේන මානේ චුටි පැටිය තියාගන්න. ඒ හැම අම්මා කෙනෙක් වෙනුවෙන්ම තමයි නෙට් තොටිල්ල නිර්මාණය වුණේ. ඉතින් ඔයත් තනියම ඉන්න අම්මා කෙනෙක් නම් හරි ලොකු දරුවොත් එක්ක චුටි පැටිය බලා ගන්න අමාරු අම්මෙක් නම් මේ ඔයාටයි. ඉතින් එන්න අදම ඕඩරයක් දාන්න අපි බලන් ඉන්නවා.